ආයිබෝවන් ඔයාලා සියලු දෙනාටම මයික්‍රොසොෆ්ට් channel එකට ඔයාලා සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි අපි ඔයාලත් එක්ක එකතු වෙන්නේ. මේ පින්තූරයේ තියෙන ප්ලාසෝ පැන්ට් එක මහන විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේක මහගන්නේ කියලා. ඕගොල්ලන්ට මතක ඇති මම කලින් මගේ බේසික් ස්ට්‍රේට් පැන්ට් එක මහන වීඩියෝ එකේදී ඕගොල්ලන්ට මේ බ්ලොක් එක ඇඳ ගන්න හැටි කියලා දුන්නා. අද අපි මේ බ්ලොක් එක පාවිච්චි කරලා තමයි මේ ප්ලාසෝ පැන්ට් එක මහන්න යන්නේ. මම ඔයගොල්ලන්ට මේ බ්ලොක් එක දිගහැරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ අපි හදාගත්ත බ්ලොක් එක. මේකේ මේ විදිහට ඉස්සරහ කොටස තියෙනවා. ඒ වගේම මේ විදිහට පිටිපස්සේ කොටස තියෙනවා. අපි මේ දෙක වෙන වෙනම කපා ගන්න හැටි මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ කියලා දුන්නා. ඒ වීඩියෝ එකේ link එක මම මේකේ description box එකේ දාන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකට ගිහිල්ලා බලලා මේ බ්ලොක් එක ඇඳ ගන්න. ඊට පස්සේ අපි බලමු මේ බ්ලොක් එක පාවිච්චි කරලා කොහොමද අපි මේ කලිසම මහගන්නේ කියලා. මේ ප්ලාසෝ පැන්ට් එක මහන්න මම අද අරගෙන තියෙන්නේ මේ වගේ රෙද්දක් කළු පාට. මේක පොඩ්ඩක් සිල්ක් වගේ මිශ්‍ර රෙද්දක්. මේක මම ගත්තේ පමුණුවේ කට් පීසස් ගන්න තැනකින්. මෙතන යාර දෙකක් තියෙනවා. මේ යාර දෙකටම මට ගියේ රුපියල් 280ක් වගේ පොඩි ගාණක්. ඉතින් මේක පොඩ්ඩක් සිල්ක් වගේ මිශ්‍ර රෙද්දක් නිසා පොඩ්ඩක් මේ රෙද්ද මහද්දි හසුරව ගන්න අමාරුයි. ඒක නිසා ඕගොල්ලෝ මුල්ම වතාවට මහන කෙනෙක් නම් මේ මුල්ම පාරට මේ වගේ ප්ලාසෝ පැන්ට් එකක් මහන කෙනෙක් නම් ගොඩක්ම හොඳයි කොටන් වගේ විස්කෝස් හරි ලිනන් හරි ඒ වගේ කොටන් රෙද්දකින් මහන එක. මොකද කොටන් රෙද්ද අපිට හසුරව ගන්න ඒකේ බ්ලොක් එක කපා ගන්න පහසුයි. ඒක නිසා ඒකෙන් මහලා කොටන් රෙද්දකින් මහලා පුරුදු වෙන එක තමයි හොඳ. ඉතින් අපි බලමු කොහොමද මේ රෙද්ද මේ බ්ලොක් එක වෙනස් කරලා මේ ප්ලාසෝ පැන්ට් එක මහගන්නේ කියලා. දැන් මම මේ විදිහට රෙද්ද එක පැත්තක් දිග අරගෙන මේ රෙද්ද එක පැටක් තමයි මම තියලා තියෙන්නේ. මොකද මම මුලින් කලිසමේ කොටස් හතරෙන් එකක් තමයි කපා ගන්න යන්නේ. මොකද මේක සිල්ක් රෙද්දක් නිසා කොටස් දෙකක් එකට තියලා කපනවට වැඩිය එක කොටසක් කපාගෙන ඒක අනිත් රෙදි කෑල්ල උඩින් තියලා කපා ගන්න එක ලේසියි. ඒක නිසා මම මේ විදිහට රෙද්ද එක පැටක් තියාගෙන තියෙන්නේ. මේ මගේ කලිසමේ ඉදිරිපස බ්ලොක් එක තමයි මම තියලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති අපි මේ බ්ලොක් එක කපද්දී මේක ස්ට්‍රේට් පැන්ට් එකක් නිසා අපි මෙතන ඉඳලා කලිසමේ ඉදිරිපස පළල ගත්තේ අඟල් 8යි. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ටේප් එකේ අඟල් 8යි අපි අරගෙන තියෙන්නේ. මේක කියන්නේ පෙන්සිල් කට් අපි කකුලටම හිර වෙච්ච පැන්ට් එකක් තමයි මේ බ්ලොක් එකෙන් අපිට මහ ගන්න පුළුවන්. හැබැයි අපි මේ ප්ලාසෝ පැන්ට් එක මහද්දී මේක මීට වැඩිය වයිඩ් කරනවා. ඒ කියන්නේ කකුලේ පළල මීට වැඩිය වැඩි කරනවා. ඒක නිසා අපි මෙතනදී මේ දාලා තියෙන අඟල් 8 වගේ දෙගුණයක් අපි ගන්නවා. ඒ කියන්නේ ඉදිරිපස කොටසට අපි අඟල් 16ක් ගන්නවා. එහෙනම් අඟල් 16 වෙන්න මෙන්න මේ රතු පාට මැද තියෙන ඉරේ ඉඳලා දෙපැත්තට අපි අඟල් 8 ගානේ ලකුණු කරගන්නවා. කියන්නේ අපි මෙතෙන්ට අඟල් 8 තිබ්බොත් මේ පැත්තට අඟල් 8යි මේ පැත්තට අඟල් 8යි වෙන්නේ. ඒක නිසා අපි මුලින්ම කරන්නේ මේ බ්ලොක් එක අයින් කරලා මෙන්න මේ දාවාටියේ ඉඳලා මේ පැත්තට හරි සමානව අඟල් 8 රේඛාව අඟල් 8කින් රේඛාවක් ඇඳ ගන්නවා. මේ වගේ ඕනනම් අපිට දාවාටියට අඟල් භාගයක් විතර අයින් කරන්නත් පුළුවන්. එහෙම ලොකුවටම අවශ්‍යත් නැහැ. ඒක නිසා අපි මෙතන ඉඳලා අඟල් 8 ගානේ උඩට යනකම්ම ලකුණු කරනවා. ඊට පස්සේ අපි මේක දික් කරගෙන රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ බ්ලොක් එක මෙන්න මේ ඉර දිගේ මේ විදියට දෙකට නවා ගන්න. මේ විදිහට දෙකට නවාගෙන අපි කරන්නේ මෙන්න මේ අඟල් 8 රේඛාවට තියලා මේක මේ විදිහට අඟල් 8 රේඛාව දිගේ තියලා අපි මේ එක පැත්තක් ඒ කියන්නේ මේ ඇතුල් පැත්තෙන් මේක එහෙ මෙහෙ වෙන්නේ නැති වෙන්න පින්ස් ගහ ගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ රෙද්දේ අනිත් පැත්ත.
මේකේ අපිට පුළුවන් pins දෙක තුනකින් මේක රඳව ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ පැත්තට හරවලා ඉතුරු කොටසත් මේ විදිහට pins ගහගන්න. දැන් අපි මේක රඳවගෙන ඉවරයි. ඊට පස්සේ අපි මේක ඉතුරු කොටස ඇඳ ගන්න යන්නේ. අපි කරන්නේ මෙතන ඉඳලා මේ පැත්තට අඟල් 8ක් ලකුණු කරනවා. මේ මැද ඉරේ ඉඳලා අනිත් පැත්තටත් අඟල් 8ක් ලකුණු කරනවා. ඊට පස්සේ අපි මෙන්න මේ යට රේඛාව මේ විදිහට රෙද්දට පිටපත් කරගන්නවා. මේ රේඛාව අපි අඟල් 8 මේ විදිහට හොඳට පැහැදිලි වෙන්න ලකුණු කරනවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ ඕගොල්ලෝ උකුල ළඟින් ඇඳපු රේඛාවේ මේ කොන් දෙක තියෙනවනේ. මෙන්න මේ පැත්තේ කොන මෙතන අඟල් 8 කොන රේඛාවට දික් කරනවා. මේ කොන මෙතන අඟල් 8 රේඛාවට දික් කරනවා. ඕගොල්ලන්ට දිග රූලක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ වගේ ටේප් එක තියලා තැනින් තැනට මාක් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මේ කොනෙන් අඟල් භාගයක් උඩට ලකුණු කරනවා. මේ පැත්තෙන් අඟල් භාගයක් සහ මේ පැත්තෙන් අඟල් භාගයක් උඩට ලකුණු කරලා මේක පොඩ්ඩක් මේ විදිහට හැඩ කරලා ඇඳ ගන්න. ඊට පස්සේ අපි මේකේ උඩ කොටසත් මේ වගේ රෙද්දට පිටපත් කරගන්න. මේකේ කැමරාවට උඩ කොටස අහුවෙන්නේ නැති නිසා මම පොඩ්ඩක් පහත් කරලා පෙන්නන්නම්. මේ වගේ අපි මේකේ උඩ කොටසත් මේ වගේ රෙද්දට පිටපත් කරගන්න. මේ කලිසමේ බ්ලොක් එක කපද්දී අපි වාටියට අඟලක් ඉඩ තියලා තමයි කැපුවේ. ඒක නිසා අපි නැවත රෙද්දේ කපද්දි වාටියට ඉඩ තියන්න අවශ්‍ය නැහැ. හැබැයි අපි මෙන්න මේ පැත්තට සහ මෙන්න මේ පැත්තට මැහුම් වාසි තියලා නෙවෙයි අපි බ්ලොක් එක කැපුවේ. එහෙනම් අපි මේ රෙද්දේ කපද්දි මේකට මෙන්න මේ වගේ අඟල් භාගයක විතර මැහුම් වාසියක් තියන්න අවශ්‍ය වෙනවා. ඔයගලන්ට පුළුවන් ඒකත් මේකෙම රෙද්දෙම මේ විදියට ඇඳ ගන්න. ඔයගලන්ට මේ වගේ හැමින්මට ඇඳ ගන්න පුළුවන් නම් ඒක කමන්නේ නැහැ. නැත්නම් ඔයගලන්ට පුළුවන් අඟල් භාගය ගානේ මැනලා ඒක ඇඳ ගන්න. මේ වගේ අපි මෙහෙම දිගටම ඇඳ ගන්න. මේකට අපිට උඩට වෙනම පටියක් අල්ලන නිසා උඩින් ඉඩ තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපි මේක ඇඳගෙන ඉවරයි. අපිට මේක පුළුවන් මේ බ්ලොක් එක අයින් කරලා මේක කපා ගන්න පුළුවන්. මේ විදිහට අපි මෙහෙම වාසිය මෙහෙම දික් කරගන්නවා. දැන් මේ තියෙන්නේ අපි කපාගත්ත කලිසමේ ඉදිරිපස කොටස දෙකෙන් එක කොටසක් අපි බලමු අනිත් කොටස කපාගන්නේ කොහොමද කියලා. දැන් මම මේ ඉතුරු රෙදි කොටස උඩින් අපි කපාගත්ත ඉදිරිපස කොටස තියලා තියෙන්නේ. මේ තියෙන්නේ අපි කපාගත්ත ඉදිරිපස කොටස.
මේ රෙද්ද ඉතුරු කොටස මම මේ කන පිට උඩට හිටින්න තමයි තියලා තියෙන්නේ. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕනේ අනිත් කොටස කපද්දී අපි මේ කපාගත්ත ඉදිරිපස කොටසේ කන පිට ඇතුළට සහ මේ අනිත් කොටසේ කන පිට උඩට. ඒ කියන්නේ මේ කන පිටවල දෙක එකට හමු වෙන විදියට තමයි තියලා මේක කපා ගන්න ඕනේ. එහෙම නැත්නම් හොඳ පිටවල දෙක එකට හමු වෙන විදියට තියලා. එහෙම නැති වුණොත් මොකද වෙන්නේ? අපිට මේ කලිසම මහගන්න බැරි වෙනවා. අපිට එකම වගේ ඉදිරිපස කොටස් දෙකක් තමයි එන්නේ. එහෙම වුණොත් මේක හරියට මූට්ටු කරාම අපිට කොටස් දෙකම හොඳ පිට එන්නේ නැහැ. ඒක නිසා කල්පනාවෙන් ඒක මහගන්න ඕන. ඔයගොල්ලන්ට මම මේක උඩින් තියලා තිබුණාට රෙදි දෙකම කළු පාට නිසා වීඩියෝ එකේ පැහැදිලි නැතුව ඇති. මම මේ විදියට තමයි තියලා තියෙන්නේ. ඉස්සෙල්ලා මම කපාගත්ත ඉන කොටස මේ පැත්තට. ඒ වුණාට මම දැන් ඉන කොටස මේ පැත්තට තියලා අනිත් පැත්තට තියලා තියෙනවා. මොකද අපිට මෙතන ඇල රේඛාවක් තියෙන නිසා අපිට මේ විදියට තිබ්බම මේ රෙද්ද ඉතුරු කරගන්න පුළුවන් කොටසක්. දැන් අපි මේක මේ විදියට තියාගෙන මේ විදියට මේ පැත්තෙන් අගලක විතර ඉඩක් මම තියාගෙන තියෙනවා. මේ පැත්තෙනුත් අඟල් භාගයක විතර ඉඩක් තියලා මම දැන් මේක කපා ගන්න යන්නේ. ඔයගොල්ලන්ට කැමති නම් මේකට පින්ස් ගහලා මේක ඇඳගෙන කපා ගන්න පුළුවන්. හැබැයි මම මේක ඇඳ ගන්න යන්නේ. මම මේක එහෙම වෙන නිසා පින්ස් දෙක තුනක් ගහනවා. ඊට පස්සේ කෙලින්ම රෙද්ද මම කපා ගන්න තමයි යන්නේ. මේ තියෙන්නේ අපි දැන් කපල ඉවර කරගත්ත ඉදිරිපස කොටස් දෙක. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මගේ අපිට මේක මේ විදිහට මූට්ටු කරාම හොඳ පිටවල් දෙක ඉස්සරහට එනවා. අපි දැන් බලමු කොහොමද පිටුපස කොටස කපාගන්නේ කියලා. මේ තියෙන්නේ පිටුපස කොටස. ඔයගොල්ලන්ට මතක ඇති අපි පිටුපස කොටස අඳිද්දි මෙන්න මේ ඉන රේඛාවෙන්ද අපි මේ පිටුපස කොටස පොඩි වෙනසක් කරන්න යන්නේ. ඒක නිසා අන්නේ ඉන රේඛාවේ ඉඳලා මෙන්න මේ වගේ අඟල් 3ක් පල්ලෙහාට අපි මාක් කරගන්නවා. අඟල් 3ක් පහළට ලකුණු කරගෙන අපි එතනින් මෙහෙම රේඛාවක් අඳිනවා. එතනලා අපි මේ රේඛාව දිගේ මෙහෙම රේඛාව දිගේ මේ විදියට මේක නවා ගන්නවා. මෙන්න මේ කොටස තමයි අපි මුලින්ම කපා ගන්න යන්නේ. ඊට පස්සේ අපි මේකේ ඔයගොල්ලෝ බැලුවොත් පිටුපස කොටසේ කකුලේ පළල අපි අරගෙන තියෙන්නේ අඟල් 10ක් විදියට. අපි මේ ප්ලාසෝ පෑන්ට් එක මහද්දී ඉදිරිපස කොටසට කරා වගේම මේ වගේ දෙගුණයක් අපි ගන්නවා. ඒ කියන්නේ අඟල් 20ක්. එතකොට මේ කොනේ ඉඳලා අඟල් 10කුත් මේ මෙතන ඉඳලා අඟල් 10ක් මේ පැත්තටත් මෙතන ඉඳලා අඟල් 10ක් අර පැත්තටත් ගන්නවා. එහෙනම් අපි කලින් වගේම කරන්නේ මෙතන රෙද්ද දාවාටි ඉඳලා අඟල් 10ක් මේ පැත්තට ලකුණු කරලා රේඛාවක් ඇඳගෙන මේ කොටස නවලා ඒක උඩ තියලා පින් ගහලා ඊට පස්සේ දිග ඇරලා අපි මේක හරියට පින් ගහ ගන්න. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඊට පස්සේ අපි කරන්නේ මේ විදියට කලින් වගේම මේ රේඛාව දික් කරගන්නවා දෙපැත්තට. ඊට පස්සේ අපි මේ දික් කරගත්ත රේඛාව දිගේ මේ විදියට මේ පැත්තට අඟල් 10ක් මේ පැත්තට අඟල් 10ක් ලකුණු කරනවා. ඊට පස්සේ කලින් විදියටම මෙන්න මේ මුල්ලේ ඉඳලා මෙතනට වෙනකන් දික් කරනවා. ඊට පස්සේ අනිත් පැත්තෙත් ඒ වගේම දික් කරනවා.
ඊට පස්සේ මේ දෙපැත්තෙම අඟල් භාගේ උඩින් ලකුණු කරලා මේ වගේ අපි හැඩ කරලා ඇඳ ගන්නවා. ඊට පස්සේ ආයෙමත් දෙපැත්තෙම අපි මෙහුම් වාසි මේ විදිහට ලකුණු කරනවා. අඟල් භාගයක් පමණ තියලා මෙහුම් වාසි ලකුණු කරනවා. ඒ වගේම මේ උඩින් අපි ඇඳ ගන්නත් ඕනේ. අපි හොඳට මතක තියාගන්න ඕන දේ තමයි අපි මෙතන ඇතුළට නවපු කොටස අපි වෙනම කපලා මෙතෙන්ට අල්ලනවා. ඒක නිසා අපි මෙතනින් මෙහුම් වාසියක් ඒකට තියාගන්න ඕන. අපි මේ රේඛාව මේ විදිහට ලකුණු කරගෙන ඒකට අඟල් භාගයක මෙහුම් වාසියක් අපි මේ විදිහට තියාගන්නවා. දැන් අපි මේක වටේට මේ විදිහට ඇඳගෙන ඉවරයි. ඊට පස්සේ අපිට මේක කපා ගන්න පුළුවන්. මේ තියෙන අපි කපාගත්ත පිටුපස්ස කොටස අපි බලමු මේකේ කොහොමද මේ යෝක් කොටස, ඒ කියන්නේ මේ මෙතනින් අපි වෙන් කරගත්ත කොටස කපා ගන්න කියලා. ඊට පස්සේ අපි මේ යෝක් එක කපා ගන්න මුලින්ම කරන්නේ මේ වගේ ඉතුරු වෙච්ච රෙදි කොටසක් අරගෙන මේකේ උඩ ඉඳලා අපි අඟල් 5ක් පල්ලෙහාට රේඛාවක් ඇඳ ගන්නවා. මේ විදිහට අඟල් 5ක් පල්ලෙහාට රේඛාවක් ඇඳගෙන එතනින් පහළට ආයෙ තව අඟල් භාගයක් මේ විදිහට ලකුණු කරලා මෙහුම් වාසි සඳහා රේඛාවකුත් අපි මේ වෙලාවෙම ඇඳ ගන්නවා. මේ වගේ. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ අපි නවාගත්ත යෝග කොටස අරගෙන අපි මේ අඟල් 5න් ඇඳපු මෙන්න මේ උඩ රේඛාවේ මේ විදිහට මේක තියාගෙන මේ විදිහට පින් එකක් ගහ ගන්න පුළුවන් නම් හොඳයි. ඊට පස්සේ අපි කරන්නේ මේක මේ විදිහට වටේට ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි මේ පැත්තෙන් සහ මේ පැත්තෙන් මෙහුම් වාසි අඟල් භාගයක් තියලා රේඛාවක් ඇඳ ගන්නවා. අපිට උඩට මෙහුම් වාසි අවශ්‍ය වෙන්නේ මේ විදිහට දෙපැත්තෙන් ඇඳ ගන්න. ඊපස්සේ අපිට පුළුවන් මේක ඉවත් කරන්න. ඊට පස්සේ අපිට මේ විදිහට මේක පොඩ්ඩක් හරියට සලකුණු කරගෙන මේ මෙහුම් වාසි වලින් එළිය රේඛා අපි දැන් මේ මෙහුම් වාසි අපි යට මුලින්ම ඇඳගත්ත අඟල් භාගයක් මෙහුම් වාසි පල්ලෙහාට අන්න එතනින් තමයි කපා ගන්න ඕනේ. මේක මේ විදිහට අපි කපා ගන්නවා. අපිට මේ වගේ කොටස් දෙකක් අවශ්‍යයි. ඊට පස්සේ අපි මේකම කන පිට හමු වෙනසේ තව රෙද්දක තියලා, ඒ කියන්නේ කන පිට පැත්තට හිටින විදියට මේ වගේ ආයෙමත් මේ රෙද්ද උඩින් තියලා දැන් අපි මේක මේ විදිහට තියෙන අපිට මේකම මේ පැත්තට මෙහෙම හරවලා කපා ගන්න පුළුවන්. මේ විදිහට අපි තව කොටසක් කපා ගන්නවා. ඒ වගේම මේ කලිසමේ යට කොටසේ ඉතුරු කොටසක් අපි කපා ගන්නවා. ඊට පස්සේ අපිට තියෙන ඉනට පටියක් කපා ගන්න. ඉනට පටියක් කපා ගන්න අපි මේකට ඉනේ පළල අපි දැනගන්න ඕනේ. අපි පිටුපස කොටස බැලුවොත් අපිට පිටුපස කොටසේ මේ විදිහට දිග අරගත්තම ඉනේ පළල එනවා අඟල් 9යි 4න් එකක්. ඒ කියන්නේ පිටුපස කොටස් දෙකම එකතු නම් මේ වගේ දෙගුණයක් තියෙනවා. ඒ කියන්නේ අඟල් 18 මාරක්.
පස්සේ අපි ඉදිරිපස කොටස බැලුවොත් ඉදිරිපස කොටස පළල තියෙනවා අඟල් 9.5ක්. ඒ කියන්නේ මේ ඉදිරිපස කොටස් දෙකම එකතු වුණාම අපිට එනවා අඟල් 19ක්. එතකොට අඟල් 19යි අඟල් 19.5යි. කොහොම එනවා අපිට එකතු අඟල් 38.5ක්. එතකොට අපි පටිය කපා ගන්න ඕනේ අඟල් 38.5ට වඩා පොඩ්ඩක් වැඩි වෙන විදිහට. ඒ කියන්නේ අපි අඟල් 40ක විතර පටියක් කපා ගන්නවා මෙහුම් වාසිත් එක්ක. අපිට මේකට ඉදිරිපස කොටස සහ පිටපස කොටස වෙන වෙනම තමයි පටිය අවශ්‍ය වෙන්නේ. මොකද අපි ඉදිරිපස කොටස සහ පිටපස කොටස වෙන වෙනම තමයි දාන්නේ. ඉදිරිපස කොටසට ඉලාස්ටික් එකක් නැතුව සහ පිටපස කොටසට ඉලාස්ටික් එකක් සහිතව. එතකොට අපිට පටි දෙක වෙන වෙනම කපා ගන්න ඕනේ. එතකොට ඉදිරිපස කොටසට අපිට ආවේ පළල අඟල් 19ක්. එතකොට අඟල් 19ට දෙපැත්තටම හුම්වාසි භාගි දෙකක් එකතු කරාට පස්සේ අපි අඟල් 20ක් විදියට ඉදිරිපස කොටස පටිය කපා ගන්නවා. මේ විදිහට අපි රෙද්ද තියාගෙන මේ තියෙන දාවාටිය අපි දාවාටියට ලම්බක විදියට තමයි පටිය කපන්නේ. මේ විදියට රෙද්ද දෙකට මම මේ රෙද්ද මේ විදියට දෙකට නවලා තියලා තියෙන්නේ. අපි මුලින්ම මේක යට මේ විදියට පොඩ්ඩක් පටිය කපලා අයින් කරලා මේක කෙලින් කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මේ පැත්තට අපිට අවශ්‍ය දිග ප්‍රමාණය තියෙනවද කියලා බලනවා. මෙතන මට අවශ්‍ය වෙන්නේ අඟල් 10ක් තියෙනවා. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් පටිය ගන්න අඟල් 1.5ක් විතර පළලට. ඒ කියන්නේ අඟල් 1.5ක් පළල වුණාම මෙහුම් වාසිත් එක්ක මෙහුම් වාසි වලට අඟල් භාගි දෙකක් එකතු වුණාම ඒ කියන්නේ අපිට අඟල් 1.5 ඒව දෙකක් ඕන. පටියක් මෙහෙම දෙකට නවනවනේ. එතකොට අඟල් 1.5 ඒව දෙකක් අඟල් 3යි. දෙපැත්තට මෙහුම් වාසි අඟල් භාගි ඒව දෙකක් එකතු වුණාම තව අඟලක් එකතු වෙනවා. එතකොට අඟල් 4යි. එතකොට අපි කරන්නේ මෙතන අඟල් 4ක් මේ විදියට ලකුණු කරගන්න. ඊට පස්සේ අපිට ඉදිරිපස් පටියට අවශ්‍ය වෙන්නේ අඟල් 20ක්. එතකොට මෙතන මම අඟල් 20ක් මේ විදියට ඒ කියන්නේ අඟල් 10ක් විදියට ලකුණු කරගෙන මේ පැත්තට ඉරක් ඇඳගන්න. අපි පිටුපස බැලුවොත් පිටුපස පළුවේ අපිට ආවේ පළල අඟල් 19.5යි. එතකොට අපිට දෙපැත්තේ මෙහුම් වාසිත් එක්ක අඟල් 20යි අඟල් භාගයක් විදියට තමයි එන්න ඕනේ. කියන්නේ අපිට මෙතනින්ම පිටුපස පටියක් කපා ගන්න පුළුවන්. තව අඟල් 4ක් මේ විදියට ලකුණු කරලා පළලාවේ 20යි අඟල් භාගයක් නිසා අපිට අඟල් 10යි කාලක් වගේ අඟල් 10යි 4න් එකක් මේකේ ලකුණු කරගන්න මේ විදියට. ඊපස්සේ අපිට මේ දෙක කපා ගන්න තියෙනවා. දැන් අපි තවත් දෙයක් කරනවා. මේ ඒක තමයි මේ අපේ පටිය. ඒ කියන්නේ අපේ කලිසමේ ඉදිරිපස පැත්තට එන පටියට මේ වගේ ස්ටිෆ් එකක් අල්ලගන්න එක. මේ වගේ කොළ ස්ටිෆ් කොළ ඔයගලන්ට ගන්න තියෙනවා රෙදි කඩවල් වල. මේක තුනී මේකක් පොඩි සුළු මුදලක් වෙන්නේ. මේකේ තියෙනවා මෙහෙම ඇලෙන පැත්තකුයි නොඇලෙන පැත්තකුයි. මේක තමයි ඇලෙන පැත්ත. අපි මේක මේ විදියට දිග ඇරලා අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදියට රෙද්ද මේක උඩ තියලා මේ ඇලෙන පැත්තට තියලා මේක හොඳින් අයන් කරගන්න එක. හොඳින් අයන් කරගෙන අපිට මේක වටේ කපා ගන්න පුළුවන්. එතකොට අපිට මේක හොඳට මතක තියාගන්න ඕනේ මේ රෙද්දේ කන පිට පැත්ත තමයි අපි ඇලෙන පැත්තට තියන්නේ. කියන්නේ හොඳ පිට පැත්ත එළියට. මේ විදියට තියලා මේක හොඳට අයන් කරගන්න. එතකොට අපිට මේකට පොඩි ඝනකමක් ලැබෙනවා. ඊපස්සේ අපි බලමු මේ කොටස් එකතු කරලා කලිසම මහගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ අපි කපාගත්ත පිටුපස කොටස සහ මේ යෝක් කොටස. අපි මුලින්ම කරන්නේ මෙන්න මේ කොටස් දෙක මේ විදිහට එකට අල්ලගන්න. කියන්නේ මේක මේ විදිහට හොඳ පැත්තට තියලා මේකත් මේ විදිහට තියලා මෙන්න මේ ආකාරයට මේ විදිහට අල්ලගන්න. හොඳට මතක තියාගන්න මේ වගේ මේ උඩට ගිහින් තියෙන උල් පැත්ත තමයි කලිසමේ කරුව පැත්තට එන්නේ. මේ විදිහට අපි මේක මෙහෙම තියලා මේ විදිහට අල්ලගෙන මෙතනින් සික්සැක් පාරක් ගහ ගන්නත් පුළුවන්.
දැන් මම මේ විදිහට මේ කොටස් දෙක මූට්ටු කරගෙන මේ විදිහට සිග්සැග් පාරකුත් ගහගෙන තියෙන්නේ. මොකද මේක සිල්ක් රෙද්දක් නිසා ගොඩක් නූල් යනවා. ඒක නවත්ත ගන්න. ඔයගලන්ට ඕලොක් මැෂින් එකක් තියෙනවා නම් ඕලොක් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මේක මේ විදිහට හොඳ පිට හරවලා ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට අපි මේ වගේ මේ මහල අපිට වැහුම් වාසි කොටස මේ වගේ යට පැත්තට හරවලා මෙන්න මෙතනින් ආයෙමත් මම අඟල් කාලක් වගේ දුරින් මේ පැත්තෙන් මේ විදිහට තව මෙහුමක් ගහගන්න. එතකොට අපිට මේක ලස්සනට නීට් එකට එනවා. දැන් අපි මේ විදිහට පිටුපස කොටස් දෙකම මහගෙන ඉවරයි. අපි මේකට දැන් ඉදිරිපස කොටස් දෙක මූට්ටු කරගන්න ඕනේ. අපි මේ විදිහට එක පිටුපස කොටසක් මේ විදිහට අරගෙන ඊට පස්සේ අපි මේකට එක ඉදිරිපස කොටසක් ගන්න ඕනේ. එක ඉදිරිපස කොටසක් අරගෙන ඕගොල්ලෝ බලන්න ඕන හරියටම ඔයගොල්ලෝ හරි කොටසද මූට්ටු කරන්න කියලා. හැමතිස්සෙම මේ වගේ මූට්ටු කරනකොට හොඳ පැති දෙක ඇතුළට එන්න ඕනේ. එතකොට මේ වගේ කරු දෙක එක පැත්තට එන්න ඕනේ, අංශය එක පැත්තට එන්න ඕනේ. දැන් අපි මේක උඩින් අනිත් කොටස තිබ්බොත් අපිට මේක හරියට මහගන්න බෑ. ඊට පස්සේ ඒක නිසා අපි මේ විදිහට හරි කොටස තෝරගෙන මේ විදිහට හොඳ පිටවල් දෙක ඇතුළට එන විදිහට තියලා ඊට පස්සේ බලන්න ඕනේ අංශය එක පැත්තට තියනවද, කරු දෙක එක පැත්තට තියනවද, අංශය එක පැත්තට තියනවද කියලා බලලා අපි මෙන්න මේ විදිහට උඩ ඉඳලා මේ වගේ අංශය මූට්ටු කරගන්න ඕනේ. මේ විදිහට අපි අනිත් කොටස් දෙකත් එකතු කරලා මේ වගේ දෙපැත්තම මූට්ටු කරගන්න ඕනේ. දැන් අපි මේ කොටස් දෙකම මූට්ටු කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන ඉදිරිපස කොටස, මේ තියෙන පිටුපස කොටස, මේ වගේ කොටස් දෙකක් තියෙනවා. ඊට පස්සේ අපි මුලින්ම කරන්නේ මෙන්න මේ කොටස් දෙක, මෙන්න මේ ඉදිරිපස කොටස් දෙක මේ විදිහට එකතු කරලා මෙන්න මේ විදිහට මූට්ටු කරගන්නවා. ඉදිරිපස කොටස් දෙකේ මහල ඉවර වුණාට පස්සේ අපි මෙන්න මේ වගේ පිටුපස, ඒ කියන්නේ කරුව කොටස, පිටුපස කොටස් දෙකත් මේ විදිහට හොඳ පිට ඇතුළට හිටින විදිහට මේ කොටස් දෙක මූට්ටු කරගන්න. දැන් අපි මේකේ මේ පැත්ත මූට්ටු කරගෙන ඉවරයි. මේ ඉස්සරහා මේ තියෙන පිටුපස පැත්ත. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ කරුව මූට්ටු කරගන්න එක. අපි මේකෙදි එක කොනකින් පටන් ගන්න. අපි හැමතිස්සෙම කරන්නේ මෙතන මැද්දෙන් පටන් අරගෙන මේ වගේ දෙපැත්තට මූට්ටු කරගන්නවා. අපි බලමු කොහොමද මේක මූට්ටු කරලා ඉවරුනාම පේන්නේ කියලා. දැන් අපි මේ පෑන්ට් එක, ප්ලාසෝ පෑන්ට් එක මේ විදිහට මූට්ටු කරගෙන ඉවරයි. අපි බලමු කොහොමද මේකට පටිය අල්ලගන්නේ කියලා. අපි මුලින්ම ඉදිරිපස පැත්තේ පටිය තමයි අල්ලන්නේ. අපි මේ පටිය අරගෙන මේ විදිහට හරියටම දෙකට නවලා පොඩි මාක් එකක් දාගන්නවා. මේ විදිහට පොඩ්ඩක් කපලා මාක් එකක් දාගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මේ තියෙන අපේ කලිසම ඉදිරිපස පැත්ත, මේ ඉදිරිපස පැත්තට මේක හරියට මේ වගේ කලිසමේ හොඳ පැත්තට මේ වගේ පටිය තියලා අපි මේ විදිහට දෙපැත්තට මහගන්න. මෙතන මැදින් පටන් අරගෙන දෙපැත්තට මහගන්න. අපි හැමතිස්සෙම මැදින් පටන් ගන්න. අපි කොනකින් පටන් ගත්තොත් අපිට මේක මෙහි යන්න පුළුවන්. අන්තිමට දිග මදි වෙන්න පුළුවන්. ඒක නිසා අපි කරන්නේ හැමතිස්සෙම මේ විදිහට මැද්දෙන් ලකුණු කරලා මැද්දේ ඉඳලා තමයි දෙපැත්තට මහන්නේ. අපි මේක මේ විදිහට මහලා මේ විදිහට අපි මේ අංශ මූට්ටුව ළඟට එනකම්ම මූට්ටු කරන්නේ. මේ විදිහට අඟල් එකමාරක් විතර කලින් නවත්ත ගන්නවා. මේ විදිහට දෙපැත්තෙම අපි මේ විදිහට අඟල් එකමාරක් විතර ඉඩ තියලා මූට්ටුව නවත්තනවා. දැන් අපි මේ වගේ ඉදිරිපස් පටිය මෙහෙම අල්ලගෙන තියෙන්නේ. දෙපැත්තෙන් පොඩ්ඩක් ඉඩ තියලා තියෙනවා. ඊට පස්සේ අපි පිටිපස්ස පටියත් අරගෙන මේ වගේ පටි දෙකට නවපු පටිය අරගෙන මේ වගේ හරියටම මේ විදිහට දෙකට නවාගෙන මෙතනින් මාක් එකක් දාගෙන මේකත් අපි පිටපස පැත්තේ හොඳ පිටට මේ වගේ හොඳ පිටට තියලා අර විදියටම අල්ල ගන්නවා. කොනට මල්ලන්න නැතුව අපි අඟල් එකමාරක් වගේ ඉඩ තියාගන්නවා. දැන් අපි මේ විදියට ඉස්සරහ පැත්තේ පටියයි පිටිපස්ස පැත්තේ පටියයි දෙකම අල්ලගෙන තියෙන්නේ. අපි මෙතන මේ පටිය මෙතනින් මූට්ටු කරලා අඟල් එකමාරක් අංශයට තියලා මූට්ටු කරලා ඉවර කරාට අපි මේ පිටිපස්ස පටියේ ඉතුරු ටික අපි මේ විදියට පටිය නිකන් මේ විදිහට මූට්ටු කරගන්නවා. අපිට මෙතන ඉලාස්ටික් එක දාන්න පුළුවන් වෙන විදිහට මේ දෙපැත්තෙම අපි එහෙම මූට්ටු කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ වගේ අඟල් 10ක විතර ඉලාස්ටික් පටියක් අරගෙන අපි මේකේ පිටිපස්සට විතරයි ඉලාස්ටික් එක දාන්නේ. ඒක නිසා මෙන්න මේ වගේ අඟල් 10ක විතර පොඩි ඉලාස්ටික් එකක් අරගෙන ඒක අපි මේ පටිය ඇතුලෙන් මේ විදිහට ඇතුලට කටුවක් අරගෙන ඇතුලට දාගන්නවා. අපි මේක දාද්දී මේක මේ විදිහට මුලින්ම දාලා මෙහෙම කොනට ආවට පස්සේ
මේ පැත්තෙන් අපි තවත් ඇතුළට දැම්මොත් මේක යන නිසා අපි මෙන්න මෙතෙන්ට පින් එකක් ගහ ගන්නවා. මේ විදිහට මෙන්න මේ කොනට අපි මෙහෙම පින් එකක් ගහලා මේක රඳව ගන්නවා. ඊට පස්සේ අපි මේක මේ විදිහට දිගටම ඇතුළට දාලා මේ පැත්තෙන් එළියට ගන්නවා. එළියට අරගෙන අපිට මේ කටුවෙන්ම පුළුවන් මෙතන මේක රඳව ගන්න. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ කොනෙන් මේ ඉලාස්ටික් එක ඇතුළට යන්න නැති වෙන්නේ මේ පැත්තෙන් මේ විදිහට මූට්ටු කරනවා. මේ පැත්තේ කොනෙනුත් මූට්ටු කරලා අපි මේ ඉලාස්ටික් එක ඇදලා මේ විදිහට ඇදලා මෙතන මැද්දෙන් මේ දිගටම මෙහුම් පාරක් ගහ ගන්නවා. දැන් මම මේ විදිහට මේ වගේ ඉලාස්ටික් එක ඇදලා මෙහුම් පාරක් ගහගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්නේ දැන් මෙන්න මේ අපි එක අංශයක් ගත්තම මේ වගේ මේ ස්ටිප් එක අල්ලපු ඝනකම කෑල්ල මේ ඉලාස්ටික් එක අල්ලපු කෑල්ල මේ තියෙන්නේ මේ මැද තියෙන්නේ අපේ අංශයේ මූට්ටුව. දැන් අපි මේක මෙහෙම මැනලා බැලුවොත් මේ ඉලාස්ටික් එක ඇදලා මෙතනින් මැනලා බැලුවොත් ඔයගලන්ට පේනවා ඇති මේ අංශයට වැඩි අඟල් භාගයක් මේ පැත්තට වැඩිපුර තියෙනවා. මේ පැත්තෙත් මේක තියලා බැලුවොත් අඟල් භාගයක් වැඩිපුර තියෙනවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ දෙක මේ පටි දෙක මේ විදියට තියලා අන්නේ වැඩිපුර තියෙන අඟල් භාගෙ මේ විදියට මූට්ටු කරගන්න. දැන් මම මෙන්න මේ කොන මේ වගේ මූට්ටු කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ ඉලාස්ටික් මේ වගේ ඇදලා මේකේ ඉන ඉතුරු කොටස මේ විදියට මෙහෙම මහ ගන්නයි තියෙන්නේ. මේ දෙක එකතු කරලා පටියයි කලිසම් කොටසයි එකතු කරලා මේ ඉතුරු මේ වගේ ගාන්ට තියලා මෙහෙම මේ මෙතනින් මූට්ටු කරන්න තියෙනවා. දැන් මේ තියෙන්නේ අපි මහලි වෙර කරගත්ත කලිසම අපි මේ විදියට මේ කොන මේ විදියට ලස්සනට මූට්ටු කරලා තියෙන්නේ. පිටිපස්සට ඉලාස්ටික් එකක් දාගෙන මේ විදිහට අපි ඉන සම්පූර්ණයෙන්ම මහලා ඉවරයි. ඒ වගේම මේ වගේ යටින් අපි මේ විදිහට වාටියක් මහගෙන තියෙනවා. මම මේ ටිකක් ලොකු වාටියක් මහුවා. අපි අඟලක් ඉඩ තිබ්බ නිසා අඟල් එකමාරක් වගේ ඇතුළට නවලා මේ වගේ ලොකු වාටියක් මහගත්තා. ඉතින් මේ තියෙන්නේ අපි මේ කලිසම අපි මේ විදිහට මහලා ඉවර කරලා තියෙන්නේ. ඕගොල්ලන්ටත් පුළුවන් මේ විදිහට මේ වීඩියෝ එක බලලා මේ ප්ලාසෝ පැන්ට් එක මහන්න උත්සාහ කරන්න. බලලා ඕගොල්ලෝගේ අදහස් මටත් කියන්න. මේ වීඩියෝ එක යටින් ඕගොල්ලන්ට කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ප්ලාසෝ පැන්ට් එක මහන්න මට බොහොම සුළු මුදලක් තමයි වියදම් වුනේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ වගේ අලුත්ම මෝස්තර ඕගොල්ලන්ට කඩෙන් ගන්නවට වැඩිය බොහොම පහසුවෙන් බොහොම අඩු මුදලකට මහ ගන්න. ඉතින් ඒ වගේ අලුත්ම මෝස්තර සහ අලුත්ම ඇඳුම් වල වීඩියෝස් බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් my class channel එකත් එක්ක එකතු වෙච්ච ඔබ සැමට ස්තුතියි. අලුත් වීඩියෝස් දිගටම බලන්න අපේ channel එක subscribe කරන්න. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරලා ඊපස්සේ ඊට එහා පැත්තෙන් තියෙන පොඩි bell button එකත් click කරන්න. එතකොට අලුතෙන් වීඩියෝ එකක් ආපු ගමන් ඕගොල්ලන්ට ඉක්මනට දැනගන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.